Hello everyone. අද දවසේ පාඩමේදී මම ඔයාට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ වචන කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඡන්ද කල් දානවට කියනවා postponement of elections. Postpone කල් දමනවා. මතකනේ අනිත් වචන put off, put back වැනි පදත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒවා ක්‍රියාපද. postpone කියන්නේත් ක්‍රියාපදයක් තමයි. නමුත් ඒකේ noun එක හදා ගන්නවා ment එකතු කිරීමෙන් postponement කියලා කියන්නේ කල් දැමීම. Postponement of elections. ඡන්ද කල් දැමීම, මැතිවරණ කල් දැමීම, against the law නීතියට පටහැනි විරුද්ධයි. against the law. දැන් අපි කලින් ඉගෙන ගත්ත ෆ්‍රේස් එකයි මේකයි එකතු කරලා අපි මෙහෙම කියනවා. postponement of elections is කියලා දාන්නේ නැහැ, is කියලා දාන්නේ. Why? We are talking about the postponement, not about the elections. Therefore, the verb should be kept in the singular form. Postponement of elections is against the law. Nitiyata pataheni. Against the constitution. Constitution කියනවා ව්‍යවස්ථාවට. Against the constitution කියන්නේ ව්‍යවස්ථාවට පටහැනි. ව්‍යවස්ථාවට විරුද්ධයි. දැන් අපි නැවතත් කියමු එහෙනම් වාක්‍යයක් හදලා මේ විදිහට මැතිවරණ කල් දැමීම ව්‍යවස්ථාවට පටහැනි, ව්‍යවස්ථාවට විරුද්ධයි. Postponement of elections is against the constitution. Postponement of elections is against the constitution. Executive powers විධායක බලතල. Executive powers විධායක බලතල. එතකොට විධායක ජනාධිපතිකම, විධායක ජනපති ධූරයට මොකක්ද කියන්නේ? Executive presidency. Executive presidency විධායක ජනාධිපතිකම අහෝසි කළ යුතුයි. අහෝසි කරනවා කියන්නේ ඒක එතනින් අවසන් කරලා දානවා, නැති කරලා දාන්න ඕනේ. අහෝසි කළ යුතුයි. should be abolished. passive voice. should be abolished. අහෝසි කළ යුතුයි. එහෙමනම් දැන් අපි වාක්‍යයක් හදමු. විධායක බලතල අහෝසි කළ යුතුයි. The executive powers should be abolished. The executive powers should be abolished. විධායක ජනාධිපති ධූරය අහෝසි කළ යුතුයි. විධායක ජනාධිපතිකම අහෝසි කළ යුතුයි. The executive presidency should be abolished. The executive presidency should be abolished. ජනවරම people's mandate. People's mandate. ඡන්ද බලයට කියනවා අපි franchise. franchise. මේ වචනවල තව තවත් තේරුම් තියෙනවා. නමුත් මම මේ මොහොතේදී දේශපාලනයට සම්බන්ධ කරලයි මේ වචනවල තේරුම අරගෙන තියෙන්නේ. සේවය අත්හිටුවනවා. සේවය අත්හිටුවනවා. Service is suspended. Service is suspended. දැන් මේක මෙහිම කිව්වට වාක්‍යයක් තුල යොදා ගන්න ගියපුවාම ඔයාට අපහසු වෙන්න පුළුවන් නේ. ඒ නිසා මම මෙහිම කියනවා. ඔහුගේ සේවය අත්හිටුවා තිබෙනවා. His service has been suspended. අපි එතනදී present perfect පාවිච්චි කරමු. His service has been suspended. අන්න එහෙම වෙච්ච කෙනෙක් යලි සේවයේ පිහිටුවනවා. තමන් හිටපු රෑන්ක් එකේම එහෙම නැත්නම් පොසිෂන් එකේම නැවත යාට වැඩ බාර දෙනවා. අන්න ඒකට කියන නියම වචනේ තමයි reinstate කියලා කියන්නේ. reinstate. අන්න ඒක භාවිතා කරලා අපි කියනවා මෙන්න මේ විදිහට reinstated in service. reinstated in service. සේවයේ යලි පිහිටෙව්වා කියලා කියන්නේ එහෙමයි. නමුත් මේක අර්ථාන්විත වාක්‍යයක් තුන දාලම කතා කරමු. ඔහුව නැවත සේවයේ පිහිටුවා තිබෙනවා.
He has been reinstated in service. He has been reinstated කිව්වත් ඇති. He has been reinstated. මෙන්න මේ වගේ දේවල් දැනගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉංග්‍රීසි කතා කරන්න සියලු ව්‍යාකරණ, වාක්‍ය රටා, phrases, idioms ඇතුළු මේ සියල්ල ඔයාගේ දැනුමට ගැලපෙන විදිහට ඉගෙන ගන්න පුළුවන් තනි පුජ්‍යල පන්තියකට සහභාගී වෙලා. නමුත් ඔයාට ගාස්තුව ගෙවන්න වෙනවා මාසෙකට 12000ක්. එහෙම බැරි අයට කුඩා කණ්ඩායම් පන්තියක් ආරම්භ කරගන්න පුළුවන්. දෙන්නෙක් එකතු වෙලා එහෙම නැත්නම් 3-4 දෙනෙක් එකතු වෙලත් මේ වැඩේ කරගන්න පුළුවන්. අදාළ විස්තරේ දාලා තියෙනවා. ඔයාට මේ ගාස්තුව මීටත් වඩා අඩු වෙනවා. මාස 5ක ගාස්තුව එකවර ගෙවනකොට රුපියල් 10000ක මුදලක් අඩු වෙන නිසා. ඉතින් ඔයා කැමති මේ වගේ පන්තියකට සහභාගී වෙන්නද? එහෙම නැත්නම් රුපියල් 500ක් ගෙවලා 100 දෙනෙක් ඉන්න පන්තියකට සහභාගී වෙන්නද? මං අනිවාර්යයෙන්ම දන්නවා ඔයාගේ උත්තරේ රුපියල් 500ක් ගෙවලා 100 දෙනෙක් ඉන්න පන්තියක ඉගෙන ගන්න තමයි ඔයා කැමති. නිකන් කල්පනා කරලා බලන්නකෝ. ඔයා කොහොමද 100 දෙනෙක් ඉන්න පන්තියක ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්නේ? ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඔයා කොහොමද පුහුණු වීම කරන්නේ? කොහොමද ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ? එහෙමනම් කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වෙනකොට තියෙන වාසිය, එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් arrange කර ගැනීමේ වාසිය මොකක්ද? Tamanට ඕන විදියට Tamanට කැමති දෙයක් අහලා, Tamanට ඕන දේ අහගෙන පුහුණු වීම කරන්න හැකියාව ලැබීම. කොච්චර මහන්සි වුණත් මට ලැබෙන්නේ මාසෙකටම උපරිම 12000යි. නමුත් කෙනෙක් එකවර ගාස්තු ගෙවුවොත් එහෙම මාස 5කට ඒත් මට මාසෙකට ලැබෙන්නේ රුපියල් 10000ක් විතරයි. ඉතින් බලන්නකෝ. හරි වාසී නේද මට? කෝකද? රුපියල් 500ක් අරගෙන 100 දෙනෙකුට උගන්වන එක. අන්න දැන්වත් ඔයාට තේරෙනවද? මම ගැන හිතලා වැඩ කරනවා නම් රුපියල් 500ක් කරන් බහුතරය සනසලා ප්‍රසාදේ දිනාගෙන පන්තියක් කරන එක නෙවෙයිද හොඳ? මේ වගේ ගාස්තු දැකපුවාම හරි අසාධාරණ මුදලක් අය කරන ගුරුවරයෙක් විදියට නේද හිතෙන්නේ. නමුත් ඇත්ත සම්පූර්ණයෙන්ම වෙනස් කියලා දැන්වත් තේරෙනවද ඔයාට? අපි පොතට කලින් හැමදාමත් පිට කවරනේ බැලුවේ. මම හරි නේද? පොතට කලින් හැමදාමත් පිට කවරනේ බැලුවේ. අපි පොතට කලින්